ඉරානය හා ඉස්ට්‍රාලය අත්තර ඇති ගැටුම මැද පෙරදි කලාපේ දීර්ඝකාලීන දේශපාලනක හා ආරක්ෂක ගැටලුවක් මත පැනනගුණ එක. 1979 ඉරාන විප්ලවයෙන් පසුව මේ රටවල් දෙක අතර සම්බන්ධතාව නම් එච්චර හොඳ තත්ත්වයක පැවතුනේ නෑ. ඉරානයේ පවතින දේශපාලන ස්ථාවරය ඊශ්‍රායලයේ දේශපාලන ස්ථාවරයට බෙහෙමින්ම විරුද්ධ වූ ස්ථාවරයක් නිසා මේ ඉරානයේ න්‍යෂ්ටික වැඩසටහන එහෙම නැත්නම් න්‍යෂ්ටික බලය උන්යොදා ගැනීම ඊශ්‍රායලයේ තර්ජනයක් එහෙම නැත්නම් ඊශ්‍රායලයට ඇතිවන තර්ජනයක් විදිහට ඔවුන් දැක්කා. ඉතින් මෙන්න මේ හේතුව මුල් කරගෙනමයි 2025 වසරේදී එහෙම නැත්නම් ගිය අවුරුද්දේදී මුලින්ම ඊශ්‍රායලය විසින් ඉරානයේ න්‍යෂ්ටික හමුදාව එල්ල කරලා ගුවන් ප්‍රහාර කිහිපයක් එල්ල කරේ. ඉතින් මෙන්න මේකේ ප්‍රතිපලයක් විදිහට ඉරානයේ බැලිස්ටික් මිසයිල් ඩ්‍රෝන් ප්‍රහාර එල්ල කරලා දිගින් දිගටම මෙන්න මේ යුද්ධය දක්වා වර්ධනය කරගත්තා. ඉතින් මේකේ ප්‍රතිපලයක් විදිහට තමයි මේ 2026 දී මුළු මැද පෙරදිගටම විශාල වශයෙන් ප්‍රශ්නයක් ඇති කරමින් ප්‍රබල ගැටුමක් බවට පත් වුණේ. ඉතින් ඇමරිකාව මැදිහත් වීම ඊශ්‍රායලය සමග ඇමරිකාව එකතුව ඉරානයට දරුණු ප්‍රහාර කිහිපයක් එල්ල කරා. ඉතින් මේකට ප්‍රතිචාර වශයෙන් ඉරානයත් මිසයිල් සහ ඩ්‍රෝන් ප්‍රහාර දිගින් දිගටම එල්ල කරමින් පවතිනවා. ඇමරිකාව විසින් එල්ල කරපු දරුණු ප්‍රහාරවල බලපෑම කතරම් නම් කියනවා නම් 1989 ඉඳලා 2026 වෙනකල් ඉරානයේ උසස් ආගමික නායකයෙක් වුණ අලි කමෑනි පෙබරවාරි 28 වෙනි දින තෙහෙරාන් වලට එල්ල කරපු ගුවන් ප්‍රහාරයෙන් මරණයට පත් වුණා. ඉතින් මේක සමගම මේ යුදෝනසුම තව තවත් වැඩි වුණා. මේ දේත් එක්ක ප්‍රවේගකාරී වුණ ඉරානය නිකන් නම් හිටියේ නෑ. ඔවුන් තමන්ගේ අවට තියෙන මැද පෙරදිග රටවල් ඔක්කොටම ප්‍රතිප්‍රහාර එල්ල කරන්න පටන් ගත්තා. එක්සත් අරාබි එමිරාජ්‍යයට, සිරියාවට, ඉරාකයට, ඊශ්‍රායලයට, කුවේට් වලට මේ වගේ මැද පෙරදිග රටවල් බොහෝ ප්‍රමාණයකට බෝන් ප්‍රතිප්‍රහාර එල්ල කරන්න කටයුතු කරා. එයින් සිදු වූ ජීවිත හානි සහ දේපල හානි ප්‍රමාණ නම් අදටත් ගණනය කරන්න බෑ. මොකද මේ වෙන විටත් යුද්ධය තාම පවතිනවා. 2024 දී ආරම්භ වෙලා මෑත කාලීනව නවතා තිබු මේ යුද්ධය පෙබරවාරි 28 වෙනි දින ආයෙත් USA මත නැත්නම් ඇමරිකාව සහ ඊශ්‍රායලය එකතු වෙලා ඔපරේෂන් ලයන්ස් රෝ කියලා නැවතත් මේ යුද්ධය ආරම්භ කරා. මේකින් සිදු වුණ ජීවිත හානි ප්‍රමාණය නම් අදටත් නිශ්චිත නැහැ. මේ තත්ත්වය හැමුවේ ඊශ්‍රායලය පවසන්නේ නම් මේ යුද්ධයේ අවසානයක් නම් අනිවාර්යෙන් මේ ආණ්ඩුව නැති විය යුතු බවයි. ඉරානයේ පාලනය නැතිවන තෙක් අනිවාර්යෙන්ම මොවුන් යුද්ධ කරන බවයි මොවුන් පවසන්නේ. ඒ ආකාරයට මේ යුද්ධය තව දුරටත් ලෙබනනයේ ගල්ෆ් රටවල් හරහාද මේ යුද්ධය තව දුරටත් ප්‍රචාරණය විය හැකි බවයි විශ්ලේෂකයන් පවා පවසා තිබෙන්නේ. ඒ විතරක් නෙමෙයි ඊශ්‍රායලයේ දවසින් දවස ඔවුන්ගේ ප්‍රහාර ප්‍රමාණය වැඩි කරනවා. ලෙබනන් සංවිධානයක් වන හිස්බුල්ලා වලටද මේ වෙද්දී ඊශ්‍රායලයේ ප්‍රහාර රැසක්ම එල්ල කරලා තියෙනවා. ඉතින් මෙන්න මේක මේ යුද්ධය තව දුරටත් නොනවති ඉදිරියට යාමට ලොකු බලපෑමක් ඇති කරන බවයි පවසන්නේ. මේ විදිහට දිගින් දිගටම එල්ලවන ප්‍රහාරවලට ඉරානය විසින් ගත්ත තවත් එක ප්‍රතිචාරයක් තමයි ස්ට්‍රේට් ඔෆ් ද හෝමස් කියන නාවික මාර්ගය වසා දාන්න. ඉතින් මේකින් වෙන්නේ ලෝකෙටම තෙල් වෙළඳපොළට එන නාවික මාර්ගයක් වුණ මේ ස්ට්‍රේට් ඔෆ් ද හෝමස් හරහා පැමිණෙන තෙල් නෞකාවලට මේ මාර්ගය භාවිතා කරමින් ලෝකෙ පුරාම තෙල් ප්‍රචාරය කිරීමේ හැකියාවක් හම්බෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේකත් එක්ක ලෝකෙටම තෙල් මිල වැඩිවීම වගේම ආර්ථික අවධානයකට ලක්වෙන්න පුළුවන් කියලා ආර්ථික විශ්ලේෂකයොත් පවසලා තියෙනවා. දරුණු ගණයේ ප්‍රහාර ඉරානයට එල්ල කරමින් පවතින ඊශ්‍රායලය පවා මේ වන විට රට පුරා හදිසි නීතිය එහෙම නැත්නම් හදිසි තත්ත්වයක් ප්‍රකාශ කරලා තියෙනවා. ඒ වගේම පාසල් වසා තබන්න රැස්වීම් තහනම් කරන්න, ඒ වගේම මුළු රට පුරාම හමුදා ආරක්ෂිත සෙබළුන් දහස් ගණන් කැඳවන්න මොවුන් ක්‍රියාරම්භ කරලා තියෙනවා. ඒ කියන්නේ මේ සටන කොච්චරනම් ක්‍රෝඩ සටනක් එහෙම නැත්නම් තියුණු සටනක් වෙයිද කියන කාරණාවට අපිට ගන්න පුළුවන් හොඳම උදාහරණ තමයි මේ විදිහට ගොඩක් අයගේ හිත ඇතුලේ කකින ප්‍රශ්නයක් තමයි මේක තුන්වෙනි ලෝක යුද්ධයක් බවට පරිවර්තනය වෙයිද කියලා. මේ විදිහට අපි දන්නවා ඊශ්‍රායලයට ඇමරිකාව තමන්ගේ සහාය පළ කරලා තියෙනවා. ඒ වගේම ඉරානයට තවත් බලවත් රටක් වෙන උතුරු කොරියාව, චීනය එහෙම නැත්නම් ආසියාතික රටක් වෙන ආසියාව වගේ මේ බලවත් රටක් මේකට ඇතුල් වුණොත් එහෙම නැත්නම් බලපෑමකට ලක් වුණොත් මේ රටකින් අනිවාර්යෙන් මේක ලෝක යුද්ධයක් බවට පරිවර්තනය වෙන්න හැකියාවක් තියෙනවා. නමුත් මේ වෙද්දිත් ඉරානයට අන්තුරු අඟවලා තියෙනවා ආසියාතික රටවලින් මැද පෙරදිග යුද්ධය එහෙම නැත්නම් මැද පෙරදිගටම මේ බලපෑම එල්ලවීමට ප්‍රධාන වශයෙන් වග කියන්න ඕනේ ඉරානය කියලා. නමුත් අපිට නිශ්චිතවම කියන්න බෑ වෙනත් රටකින් ඉරානයට උදව් කරාවිද නැති වේවිද කියලා. ඒ විතරක් නෙමෙයි මේ වෙද්දී අරාබි රටක් වෙන සෞදි අරාබියත් පවසලා තියෙනවා ඉරානයට ප්‍රතිප්‍රහාර එල්ල කිරීමට සූදානම් බව. ඒ විතරක් නෙමෙයි
ඊස්ට්‍රේලිය විසින් පහර දුන්න හිස්බුල්ලා සංවිධානයට අයිති ලෙබනන සංවිධාන පවා දැනටමත් මේ ගැටුමට සම්බන්ධ වන්න ලකුණු නම් පවසලා තියෙනවා. එතකොට ලෙබනන් සිරියාව වගේ රටවලුත් මේ යුත්තේ කරා ඇති එන්න පුළුවන්. නමුත් බොහෝදනම් පවසන්නේ නම් මේ වන විට මේක රේජනල් වායකක් එහෙම නැත්නම් ප්‍රාදේශීය යුද්ධයක් විදිහට තමයි පවතින්නේ කියලා. බොහෝ රටවල්වලින් වර්ල්ඩ් වා එහෙමත් නැත්නම් ලෝක සංග්‍රාමයක් වෙන්න තියෙන බලපෑම පුළුවන් තරම් අඩු කරමින් පවතින බවයි පවසන්නේ. ඊළඟට ගොඩක් දෙනට එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මේක ශ්‍රී ලංකාවට බලපාන්නේ කොහොමද කියලා. ශ්‍රී ලංකාවට මේ යුද්ධයේ ඍජුවම බලපෑමක් නැහැ. ඒ වුණාට තෙල් මිල වැඩිවීම, ඒ කියන්නේ ලෝක තෙල් මිල ඉහළ යාම සමග පෙට්‍රල්, ඩීසල්, ගෑස් මිල වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම බඩු මිල ඉහළ යන්න පුළුවන්. මොකද ප්‍රවාහන වියදම් වැඩි වෙද්දී ඒකට අදාළව කෑම බීම වල බඩු මිල වැඩි වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. මැද පෙරදිග අපි දන්නවා මේ වෙද්දිත් සෞදි අරාබිය, කටාර් වල, එක්සත් අරාබියේ මේ වගේ ගොඩක් රටවල් වල ශ්‍රී ලාංකිකයන් ලක්ෂ ගණනින් කාර්මික සේවය එහෙම නැත්නම් වැඩ කරනවා. හැබැයි මෙන්න මේ යුද්ධය පැතුරුනොත් ඔවුන්ගේ රැකියාවලට ආරක්ෂාවක් එහෙම නැත්නම් ගැටලුකාරී තත්ත්වයකට බලපෑමක් නම් එල්ල කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. එයින් ඍජුවම ශ්‍රී ලාංකීය සංචාරක ව්‍යාපාරයට ඍජු බලපෑමක් එල්ල කිරීමේ හැකියාවක් තියෙනවා. මේ වගේ බලපෑමක් තමයි දැනට නම් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ මම හිතනවා ඔයා බලාපොරොත්තුෙන් ආපු ප්‍රශ්න කිහිපයකට හෝ පිළිතුරු හම්බෙන්න ඇති කියලා. අනිවාර්යයෙන්ම මේ වගේ වීඩියෝස් තවත් ඉදිරියට ගේන්න. ඔයත් මේ වගේ වීඩියෝස් බලන ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ සටන්කාමී යුද්ධය එහෙමත් නැත්නම් ඉදිරියටත් මේ වගේ වැදගත් වෙන ගොඩක් ඉන්ට්‍රස්ට් වීඩියෝස් ඔයාලට අරන් එනකම් අදම වීඩියෝ එකකින් සමු ගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.